ඔයාගේ ඉලෙක්ට්‍රිසිටි බිල් එකත් සීරෝ කරගන්න ගමන් ඔයාට මාසිකව රුපියල් 20000ත් 25000ත් අතර ගාණක් හොයාගන්නත් පුළුවන් හැකියාව තියෙනවා. දන්නවා ලංකාව කියන්නේ ගොඩක් අවුව තියෙන රටක්. ඒ වගේම අපිට මේ නොමිලේම ලැබෙන ඉර අවුවෙන් මාසෙට ගාණක් උපයන සූර්ය බල පද්ධතියක් ගැන. ඕනේ ඔයාලා අනිවාර්යෙන්ම CEB එකට හරි ලෙකෝ එකට හරි ගිහිල්ලා ඔයාලට මේක ගැන ඇප්‍රූව් එකක් ගන්නම ඕනි. එයාලට මේකෙන් සල්ලි ලැබෙනවද නැද්ද? සුදුසුම පද්ධතියක් විදියට අපිට 5 කිලෝවොට් ගැන ගොඩක් දේවල් සැලකිලිමත් වෙන්න. අපිට ඒකකින් මිල රුපියල් 27ක් වගේ තමයි ගෙවන්නේ. 5 කිලෝවොට් සිස්ටම් එකෙන් ඔයාලට සාමාන්‍යයෙන් මාසික දළ ආදායම රුපියල් 20000ත් 22000ත් අතර ගන්න පුළුවන්. කරන විදිය සහ ඉර අවුව කොහොමද වැටෙන්නේ? ජින්සෝ පවර් ටෙක්නොලොජිස් කියන කම්පැනි එක. ඉතින් මෙයාලා ලංකාවේ අයිලන්ඩ් වයිඩ් ලොකු ප්‍රොජෙක්ට්ස් එකක් කරලා තියෙනවා. ඔයාලා මේ කම්පැනි මාර්ගෙන් ඉන්ස්ටෝල් කරගන්නවා නම් මගේ WhatsApp number එක තියෙනවා. ඉතින් ඒකට මැසේජ් එකක් දාන්න ගේ සේල්ස් මැනේජර් කෙනෙක් ඔයාලට කන්ටැක්ට් කරලා දෙන්න. වාසිය තමයි මේ නිකන් ලැබෙන ඉර හිරු එළිය එක. මම මේ ගහලා තියෙන්නේ net plus කියන, ඒ කියන්නේ අපිට කරන්ට් බිලක් එන්නේ නැත්තේ. මෙතනින් එහා 5 kilowatts, 10 kilowatts, 20 kilowatts. අපි දන්නේ නැහැ ඉදිරියේදී මොනව වෙයිද කියන එක. ගවර්න්මන්ට් චේන්ජ් වෙනවා. අවුරුදු තුනහමාරක් විතර ඇතුළත අපි ඒ ගාන හොයලා ඉවරයි. මොන වගේ දෙයක් වෙයිද කියන එක. නමුත් මම රෙකමන්ඩ් කරන්නේ සාමාන්‍යයෙන් 5 කිලෝවොට් සිස්ටම් එකක් සාමාන්‍ය ගෙදරකට ඕකේ කියන එක. මාස එකහමාරක් ඇතුළත කාලයක්වත් යනවා මේ වගේ ඇප්ලිකේෂන් දැනට රිජෙක්ට් සූර්ය බල පද්ධති ගොඩාක් තවත් ගෙවල් වල ඉන්ස්ටෝල් කරාම සාමාන්‍යයෙන් ළඟ නැති එක. ඒ වෙලාවට කම්පැනි එනවා, කම්පැනි ඉර කොයි ෆේස් එකටද යන්නේ, ඔයාලට ආයි ස්ට්‍රක්චර් එකක් අවශ්‍ය වෙන්නේ නැහැ. හැබැයි ඔයාලට මේ වගේ ස්ට්‍රක්චර් එකක් අපිට ඒන සෝලා කියලා තියෙනවා, ජින්සෝ පැනල්, ජින්සෝ පැනල් කියලා. ඒක ඇතුලේ තියෙන මෙතන ඔන් ඔෆ් කරන්න පුළුවන්. කරන්න සහ ඉන්වර්ට් කරගන්න පුළුවන් වෙන්නේ. එතකොට තමයි එක පද්ධතියක් දවසට යුනිට් 30ක් විතර ජෙනරේට් මේ නිකන් ලැබෙන ඉර එළියෙන් මාසිකව ගාණක් හොයන්න.